පුතා රෑ තිස්සේ නිදි මරාගෙන පාඩම් කරන හින්දා කිරි එකක් ගෙනාවා. ආ ඔක බීලා පාඩම් කරන්න. අම්මා. මගේ පුතා නැගිට්ටද? ඊයේ පැය දෙකයිනේ නිදිය ගත්තේ. කමක් නෑ ඔහොම ඇඳගෙන යන්. තව මාස දෙකයිනේ. අම්මේ මට රුපියල් 5000ක් දෙන්නකෝ පන්ති යන පරක්කු වෙනවා. ඇයි පුතේ? අපි ගිය සතියේනේ පන්ති තුනේම ෆීස් එකට ගෙව්වේ. නෑ නෑ අම්මේ, ඒ නෝමල් ක්ලාස් එකනේ. මේක පේපර් ක්ලාස් එකක්. මේ ටියුට්ස් වලට ගෙවන්න ඕනේ. අනිත් එක මේ අනුමාන ප්‍රශ්න පත්‍ර දෙන එක. ඒකට දෙන්න ඕනේ අම්මේ, ඉතින් සල්ලි දීලා ගන්න ඕනේ. අනේ පුතේ රුපියල් 5000 මේ උදේ පාන්දර මං කොහෙන්ද හොයන්නේ? කමක් නෑ. ඔයා බත් කටක් කාලා ලෑස්ති වෙන්නකෝ. මං උයලා තියෙන්නේ. මං කාන්ති නැන්දගෙන් හරි ඉල්ලගෙන එන්නම්. මොනවද කිව්වේ? කිරි මාළුයි චිකන් බැදලා බටු මෝජු. අම්මේ මට හොඳ ලොකුවට බත් එකක් බැදලා දෙන්නකෝ. මං හැන්ද වෙනකම් පන්තියේ ඉන්න ඕනේනේ. නාලා ඉක්මනට ලෑස්ති වෙලා එන්න. මේ අද එක එක පෙට්ටි කඩවලින් වඩේ කන්න ඕනේ නෑ. මං අම්මගේ රුපියල් 5000ක් අරන් ආවා. සාමාරුනේ. 5000 හම්බ තියෙනවා. අද අපි දෙන්න කොහේ හරි ගිහිල්ලා හොඳට කාලා මූවි එකක් බලන්න යමු. සුපිරි ෆිල්ම් එකක් ඇවිල්ලා දෙනවා අපි යන්. ක්ලාස් කට් කරමුද? හා හා අපි ක්ලාස් යන්න ඕනේ නෑ. මං ආසත් නෑ අප්පා, මේ විභාගම මල මගුල් එපා වෙනවා බබා. ඔව් අනේ අප්පි මට නම් පාඩම් කරන්න මාස දෙකයි තියෙන්නේ. ඔයා පාඩම් කරනවද? මොන පාඩම්ද බබා? පිස්සුද? මං නම් පොතක් අතින් අල්ලන්නේවත් නෑ. මාත් ආසම නැති සීන් එකක් හොඳේ. හැරත් මං ආසත් නෑ එක එක ළඟ රස්සාවල් කරන්න යන්න. මොන රස්සාද බැටියෝ? ඔයාට මම ඉන්නවනේ අනේ. ඔයාට මං හැම දෙයක්ම අරන් දෙන්න. මොන රස්සාද ඔයාට? අමතක වුණානේ ඔයාට සර්ප්‍රයිස් එකක් තියෙනවා. සර්ප්‍රයිස් එකක්? මොකද්ද බැටියෝ මේ? මගේ අත් දෙකෙන්ම හදපු රසම රස බත් එකක්. අනේ පැටියෝ. පුතේ පුතේ ප්‍රතිඵල නිකුත් කරලාලු. ලොකු නැන්දා කිව්වේ බලන්න ඉක්මනට ඔය ෆෝන් එකේ. මම ෆේල් අම්මේ. ඇත්තද? කමක් නෑ ඉතින්. ආ ලොකු අක්කේ. අපේ දූට නම් මේ සැරේ කරගන්න බැරි වෙලානේ. මේ මන්ද මේ ෆෝන් එක නම් මට එපා වෙලා. මේ ළමයි කරන වැඩ හින්දා. හෙලෝ නංගි. නෑ නෑ මෙයාට නම් මේ සැරේ බැරි වෙලානේ. ඔව්. නෑ නෑ මං කාටවත් කිව්වෙත් නෑ. අන්න උඹේ පැටි කිරිය මම ඇරුණහම මුළු ගමම දන්නවා. අන්න තාත්තගේ කනෙත් ඔක්කොම තියලා ඉඳලා මෙහෙන් බත් කාලා ඉවරයි දැන් ඉතින්. සල්ලි අරන් අරන් ගෙදරින් ගිහිල්ලා කරපු ඔක්කොම දැන් අපි දන්නවා. මිනිස්සු කියන්න ඕනේ අපිට ඒවා. අපි නැත්තම් කොහොමද දන්නේ? මොනවද මිනිස්සු කියන්නේ? අනේ මේ අම්මේ මිනිස්සුන්ට නිකන් තියෙන කට මොනවා කියන්න බැරිද? එහෙනම් මෙතන අපේ ඇද කුදවනවා ඔය කියන ඒවාට කියන්නකෝ මග ඇවිල්ලා මූණට කියන්න කියලා. අර මිනිහා පව් යකෝ. මෙතන මහන්සි වෙලා හම්බ කරලා දෙන තුට්ටු දෙකෙන් මම පාන්දර නැගිටලා බත් මුල් බැඳලා පාඩම් කරනකොට ඔක්කොම ටික ළඟට දීලා අපිව රවට්ටන්න හැදුවට උඹම තමයි ඇන්දිලා තියෙන්නේ. අනේ මේ අම්මේ මං එහෙම එක එකාට ඇන්දෙන ජාතිය ගෑණියෙක් නෙමෙයි. අපි කට අපෙන්ම කාලා අපිට මෙතන යනවා තමයි. ඉන්න හැම එක තප්පරයක්. මොනවද මේ කරන්නේ? ප්‍රශ්න ඇති කරන්නේ නිකන් බොරුවට. අනේ ඇයි ඉසුරු ඔයා එහෙම කියන්නේ? අනේ මේ මම A2යි B1යි දාලා ඉංජිනේරින් ෆැකල්ටි සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඔයා මේ විකාරයක් වෙන්න හදන්න එපා. ඔයා හිතනවද මේ ඔයා වගේ ඉගෙන ගත්තේ නැති නූගත් කෙල්ලෙක් නිසා මගේ ඩ්‍රීම්ස් එක මං අතහැරලා දායි කියලා? හරි මට තේරෙනවා ඉසුරු. මං වගේ සත පහකට වැඩක් නැති කෙල්ලෙක් හින්දා ඔයාගේ ලස්සන ජීවිතේ නාස්ති කරගන්න එපා. හැබැයි මේ වෙලාවේ මට වෙන කියන්න කවුරුත් නැහැ. ඔයාට බැරිද මට යාළුවෙක් විදිහට හරි උදව් කරන්න? මට ගෙදර යන්න බැහැ ඉසුරු. මං ලොකු අවුලක ඉන්නේ. මට අඩුම ගානේ ටික දවසකට හරි ජොබ් එකක් හොයාගන්නකන් හරි නතර වෙන්න තැනක් හොයලා දෙන්න. හරි හරි ඉන්නවකෝ. අර මගේ ගාමන්ට් එකේ යාළුවෙක් ඉන්නවා. මං එහෙම මොකක් හරි ජොබ් කට්ටක් ඔයාට හොයලා දෙන්න. ඔයාට පුළුවන් හෙට වෙලා ඉන්න. එතකොට මටත් ඕන වෙලාවට ඔයා බලන්න වුණොත් එන්න පුළුවන්. අම්මේ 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 මං ඉවරයි අම්මේ. අයියෝ තියෙන කවිය. අනේ අම්මේ මට ජීවිතේ වැරදිලා ඉවරයි. පිස්සුද? පුතේ දරුවෝ දෙමව්පියන්ට වෙනස්කම් කරාට දෙමව්පියෝ කවදාවත් දරුවෙකුට වෙනස්කම් කරන්නේ නෑ. මට දරුවෝ දෙන්නෙක් වැඩි නෑ පුතේ. එන්න අපි යන් ගේ ඇතුළට. අනේ අම්මේ මට සමාව වෙන්න අම්මේ.